හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එක අම්මා කෙනෙක් හිටියා. ඇය අවුරුදු ගාණක් තිස්සේ භාවනාව පුරුදු කරපු කෙනෙක්. ඇයට දවසක් අවශ්‍ය වුණා තමන්ගේ අවුරුදු 13ක් වයස පුතත් එක්කරගෙන භාවනා වැඩසටහනකට සම්බන්ධ වෙන්න. ඒ පුතා පළවෙනි අවස්ථාව තමයි ජීවිතේ භාවනා වැඩසටහනකට සම්බන්ධ වුණේ. ඉතින් සක්මන් භාවනාව අවසන් වෙලා මේ අම්මා පුතත් එක්කරගෙන භාවනා ගුරුවරයා ළඟට ගියා. ගිහිල්ලා කිව්වා මගේ පුතා සක්මන් කරන අතරේ මම කීවා ඔච්චර හිමීට සක්මන් කරන්න එපා. මේ වේගින් සක්මන් කරන්න කියලා. ඒ වුණාට එයා කියන දේ ඇහුවේ නැහැ. එයා හිතාම හිමීට තමයි සක්මන කළේ. ඉතින් ඒ නිසා මගේ පුතාට උපදෙස් දෙන්න සක්මන කරන්නේ කොහොමද කියලා. ඒකේ වේගය කියලා දෙන්න කියලා කිව්වා. ඊට පස්සේ ගුරුවරයා උත්තර දෙන්න කලින් මේ පොඩි දරුවා උත්තර දෙනවා. ගුරුතුමනි මෙච්චර කාලයක් මම ඇවිද්දේ අම්මට ඕන හැටියට අම්මට ඕන වේගයෙන්. මම මොන්ඩිසෝරියට ගියේ අම්මට ඕන වේගයට. මම පන්තිවලට ගියේ මම ඉස්කෝලේට ගියේ මම ඇවිද්දේ අම්මට අවශ්‍ය වේගයට. හැබැයි අද තමයි මම ඉගෙන ගත්තේ ඇවිදීම කියන එක කොයිතරම් සුන්දර අත්දැකීමක් බවට පත් කරගන්න පුළුවන්ද කියන කාරණාව. හැම කෙනෙකුටම ජීවිතේ විඳින්නට ඉඩ දෙන්න. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු.